පාසලට වසර 80ක් සපිරීම නිමිති කොටගෙන සංවිධානය කර තිබෙන මේ අස්සලාමියන්ස් චැම්පියන්ස් ලීග් 2026 ක්‍රිකට් තරග මාලාවේ තවත් තීරණාත්මක තරගයක් දැන් ආරම්භ කරන්නට සූදානම් වන්නේ. 2002 2003 කණ්ඩායම් දෙක තරග කරන්නට සූදානම් වන්නේ. දැන් ඔබ ක්‍රීඩාලුවනි හිතවතුනි, දැන් ක්‍රීඩා පිටට පැමිණ තිබෙනවා පන්දුවට පහර දෙන්නට සෆ්වාන් සමගින් ෆසුර් රහමාන් ක්‍රීඩා පිටට පැමිණ තිබෙන්නේ. 2002 කණ්ඩායම වෙනුවෙන් දැන් ඔවුන් දෙපළ පන්දුවට පහර දෙන්නට ක්‍රීඩා පිටට පැමිණ තිබෙන්නේ. දැන් ඔබ ක්‍රීඩාලුවනි හිතවතුනි, අස්සලාම් මධ්‍ය මහා විද්‍යාලයේ ආදි ශිෂ්‍යයින් ඔවුන් එක් රාශී වී සිටිනවා රක්වාන මහජන ක්‍රීඩාංගණයට. මේ තරග මාලාව තුළ ක්‍රිකට් ක්‍රීඩාවෙන් ඔවුන් සතුව තිබෙන දස්කම්, හැකියාවන්, කුසලතාවයන් විද්‍යාමාන කරන්නට ප්‍රථම පන්දුව ඩ්‍රයිව් පහරක් එල්ල කරන්නට උත්සාහ දැරුවේ. මේ තුළින් සම්බන්ධ වෙනවා කවිඳු හේෂාන් විනිශ්චයකාරතුමන් සමගින් හස්නික චමල් විනිශ්චයකාරතුමන් යන දෙපළ, ඒ වගේම ධර්මලිංගන් කිරුබාහරන් ඔබගේ සහෘද හිතවතා අතිශය ජනප්‍රිය චරිතයක්. ඒ වර දර්ශනීය ලෙෆ්ට් හෑන්ඩ් ඔන් ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා ලොං ඔන් කලාපයේ නිහලින් ලෙෆ්ට් හෑන්ඩ් ඔන් ඩ්‍රයිව් පහරකින් ලකුණු 6ක් එකතු කරගන්නේ. දැන් සූදානම් පන්දු යොමු කරන්නට තිබෙනවා රයිට් ආම් ඕවර් ද විකට් අක්කට මීළඟ පන්දු යොමු කරන්න එවර පන්දු පාර එල්ල කරනවා තරමක් ඉහළින් මිඩ් ඔෆ් කලාපයෙන් කිසි නෝ ඇති එපමණක් නොවේ. ඉන් අනතුරුව පාකිස්තානයෙන් වෙනුවෙන් ක්‍රීඩා කරමින් අද්විතීය දස්කම් දැක්වූ ශක්ලයින් මුෂ්ටාක් මතකයෙන් නැගෙනවා ඇති පහරක් එල්ල කරනවා ඉහළින්ම මිඩ් විකට් කලාපයෙන් ලකුණු 6ක් එකතු. හිරු රැස් පතිත වනවා මේ වන විට රක්වාන මහජන ක්‍රීඩාංගණයට දාබර ක්‍රීඩාලුවනි හිතවතුනි. දෙවැයි යොමු කරනවා මීළඟ පන්දු හොඳ පන්දුවක්, ඉතාමත්ම හොඳ පන්දුවක්. බ්ලොක් හෝල් එකට පන්දු පතිත කරන්නේ ලකුණක් ලබා ගන්නට ඉඩ කඩන හාෆිස් මත අත්වැල් බැඳගත්තේ දාබර ක්‍රීඩාලුවනි හිතවතුනි. සූදානම් රයිට් ආම් ඕවර් ද විකට් අක්කට මීළඟ පන්දු යොමු කරන්නට ඉවර කෙටි පන්දුවක් යොමු කරේ පන්දු තිබෙනවා මීළඟ පන්දු යොමු කරන්න. එවර පහරක් එල්ල කරනවා පන්දු ඇද යන්නේ ලොං ඔන් කලාපයට පස්වීම ලකුණක්. මීළඟ තරගය 2015 කණ්ඩායම සහ 2019 කණ්ඩායම අතර පැවැත්වෙනවා. වගේ සංවිධායක භාතුන් දැනුවත් කරනවා. අදාළ කණ්ඩායම් දෙක රැඳී සූදානමින් සිටින එවර පන්දු පහර එල්ල කරනවා ඩීප් ෆයින් ලෙග් කලාපයෙන් පන්දු ඇද යන්නේ. නිපන්දුවක් හැටියට සංඥා කරනවා පන්දු රකින්නන් ස්ථානගත කිරීම පිළිබඳව ගැටලු මතුවන කෙසේ වෙතත් ලකුණු 6ක් හැටියට සංඥා තරඟාවලි දෙකකට සම්බන්ධ වුණා. ප්‍රථමයෙන්ම රක්වාන ප්‍රදේශයේ තරඟ මාලාවකට අත්වැල් බැඳගත්තේ රක්වාන පුර ලකුණු පුරව 27යි. දාබර ක්‍රීඩාලුවනි හිතවතුනි, මේ රක්වාන මහජන ක්‍රීඩාංගණයට දැන් පන්දු වාරයයි පන්දු තුනක් යොමු කර තිබෙනවා. දෙවන පන්දු වාරය අප රැඳී සිටින්නේ මේ පිතිකරුවන් යුගලය උත්සුක වුණා මැනවින් වේගයෙන් ලකුණු රැස් කරන්නට. දෙවැනි යොමු කරනවා මීළඟ පන්දු ඉවර හොඳ පන්දුවක් යොමු කරන්නේ ඉල්ලීමක් කරනවා. උඩ පන්දුවක් රැග්ගත්තා කියා කෙසේ වෙතත් නිෂ්ප්‍රභ කරනවා මේ ඉල්ලීම. විනිශ්චයකාරතුමානේ මේ අතිරේක ලකුණත් සමග මුල් ලකුණු සංඛ්‍යාව දැන් ලකුණු 28 දක්වා ඉහළ නැංවී තිබෙනවා. ලකුණු 28යි දෙවන පන්දු වාරයේ අප රැඳී සිටින්නේ දාබර ක්‍රීඩාලුවනි හිතවතුනි. තුන්වන විනිශ්චයකාරතුමන්ගේ සහාය පතන ආකාරය දක් ලැබෙනවා. මේ වන විට විශේෂයෙන්ම ධර්මලිංගම් කිරුබාහරන් විනිශ්චයකාරතුමන් මේ තරඟ මාලාවේ තුන්වන විනිශ්චයකාරතුමන් ලෙස කටයුතු කර ලබන්නේ. ඉවර කෙටි පන්දුවක් පහරක් එල්ල කරනවා ඉහළින්ම ලකුණු හයක් එක් දැන් සැහැල්ලු පන්දු ක්‍රීඩාවට නැඹූ මුහුණුවරක් එක් කරන මේ ලකුණු සටහන් කිරීමේ ඇප් භාවිතය අපට දක් ලැබෙනවා. එහිදී විශේෂයෙන්ම SL Cricket Pro විශේෂයෙන්ම සහන් මහතා ලකුණු සටහන් කරමින් අපූර්වට දායකත්වය දක්වන්නේ. මා මෙන්ම දකුණෙන් මේ සබරගමුවට පැමිණි චරිතයක් ගාල්ල ඇලොයිසියස් විද්‍යාලයේ ආදි ශිෂ්‍යයෙක් ඔහු කැලණිය විශ්වවිද්‍යාලයේ වර්තමානයේ සිය උපාධිය හදාරමින් සිටින එවර පන්දු පහර එල්ල කරනවා. පන්දු මා සඳහන් කරමින් සිටියේ දැන් ශ්‍රී ලංකාවේ සැහැල්ලු පන්දු ක්‍රීඩාව අතිශය වාණිජකරණයට ලක්ව තිබෙන අතිශය ජනප්‍රිය ක්‍රීඩාවක් බවට පත්ව තිබෙනවා. ලකුණු 19ක දළ වේගයක් එක් පන්දු වාරයකට රඳවාගෙන පිත්ත හසුරුවන්නේ 2002 කණ්ඩායම දාබර ක්‍රීඩාලුවනි හිතවතුනි. ඒ වගේම නිෂාද් මහතා අපට මේ ස්ථානයේ ලකුණු සටහන් කරමින් දායකත්වය දක්වනවා. නැව් අංග බොහොමයක් මේ තරඟ මාලාවේ දක් ලැබෙනවා. විද්‍යාලයේ ආදි ශිෂ්‍ය ශිෂ්‍යාවන් සිය අතීත මතකයන් නැවතත් ආවර්ජනය කරන්නට තෝතැන්න නිර්මාණය කර දී තිබෙනවා. 2018 කණ්ඩායම විසින් අති සාර්ථකව සිය පාසලේ 80 වන සංවත්සරය අභිමානවත්ව ක්‍රිකට් තරඟ මාලාවකින් සමරන්නට ඔවුන් වෙරදරන්නේ දාබර ක්‍රීඩාලුවනි හිතවතුනි. අද දිනය සහ මේ සති අන්තය සහ මේ දින කිහිපය මුස්ලිම් බැතිමතුන්ට සහ බෞද්ධ වගේම සිංහල හිතවතුන්ට අතිශයම වැදගත් දින කිහිපයක්. එවර පන්දු පාර එල්ල කරනවා. ඉහළින්ම ලකුණු 6ක් එකතු කර ගන්නවා. ආදි ශිෂ්‍ය ශිෂ්‍යාවන් සිය අතීත මතකයන් නැවතත් ආවර්ජනය කරන්නට තෝතැන්න නිර්මාණය කර දී තිබෙනවා. 2018 කණ්ඩායම විසින් අති සාර්ථකව සිය පාසලේ 80 වන සංවත්සරය අභිමානවත්ව ක්‍රිකට් තරඟ මාලාවකින් සමරන්නට ඔවුන් වෙරදරන්නේ දාබර ක්‍රීඩාලුවනි හිතවතුනි. අද දිනය සහ මේ සති අන්තය සහ මේ දින කිහිපය මුස්ලිම් බැතිමතුන්ට සහ බෞද්ධ වගේම සිංහල හිතවතුන්ට අතිශයම වැදගත් දින කිහිපයක්. එවර පන්දු පාර එල්ල කරනවා. ඉහළින්ම ලකුණු 6ක් එකතු. සිටියා ෆිල්මි විශේෂයෙන්ම හිල්මි ෆරීද් ඔබට නිතැතින්ම මතකෙ නැගෙනවා ඇති. ඒවා යොමු කරනවා මීළඟ පන්දුව එවර සාර්ථක පන්දුවක් යොමු කරන්න ලකුණක් ලබා ගන්නට ඉඩ කඩ නෑ. රාංගනයේ සුන්දර වටපිටාවක් දක්නට ලැබෙන්නේ විශේෂයෙන්ම මා දක්ෂිණ ලංකාවේ සිට පැමිණි ගමන් මාර්ගය ඔස්සේ ගොඩකවෙල සිට මේ රක්වාන දක්වා පැමිණි ගමන් මාර්ගය අති සුන්දර දසුන් බොහොමයක් මැවෙන මාර්ගයක්. දැන් යොමු කරනවා මීළඟ පන්දුව දර්ශනීය ස්ක්වෙයාර් ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා දකුණත් පිතිකරුවා. ඩීප් කවර් පොයින්ට් දෙසින් ලකුණු 6ක් එකතු කරගානේ. යනු 51යි එම ලකුණු සංඛ්‍යාව අවසන් පන්දු වාරය අප රැඳී සිටින්නේ. පසුගිය වාර ශූරයන් 2002 කණ්ඩායම දිවයි යොමු කරනවා මීළඟ පන්දුව ඉවර දර්ශනීය පහරක් කව්කාන කලාපයේ නියැලෙන ලකුණු 6යි. යනුව දැන් 57 දක්වා ලකුණු පුවරු ඉහළ නගිනවා. 2002 වසර ගැන කතා කරද්දි මේ කණ්ඩායම පසුගිය වසර මේ ආදි ක්‍රිකට් තරඟ මාලාවේ ශූරයින් පසුගිය වර මේ පන්දුවට පහර දෙන කණ්ඩායම දයාබර ක්‍රීඩාලුවනි හිතවතුනි. ඒ වාසිය උරගා බලන්නට. Hamid runs and balls, this time plays it away towards deep extra cover. There is a fielder, they go through for a single. With that singles come Muzanti now 58, not a loss. So really good partnership between these two openers. Fazlur, he's on 36 from 10 deliveries. At the other end, Safran, he's on 19 from just 8 deliveries now. Hamid, Right ready to deliver the final delivery of the innings. Runs and balls. Hammers it away, high and handsome, all along on for a half a dozen. So he finished it off with a stylish six. So with that six, score Muzandu now 64 without a loss at the end of their quarter of 3 overs. That means 2003 team needed, they need 65 runs from 18 deliveries.